ආයාලනේ කොහොමද ඔයාලට මම ටික දවසකට කලින් දැම්මා චූටි වීඩියෝ කෑල්ලක් මේකේ පොඩි ගැජට් එකක් සම්බන්ධ කරලා ඉවරලා මේක එක්ස්ප්ලেইন වීඩියෝ එකක් ඔයාලට ඕනද කියලා ගොඩක් කට්ටිය ඕනි කියලා තිබ්බා. හරි එහෙනම් යාළුවනේ මම මෙතන කරලා තියෙන්නේ මෙතන මේ තියෙන මල් පැලේ තියෙන පස්වල තෙතමනේ බලා ගන්න පුළුවන් විදියට පොඩි ගැජට් එකක් සම්බන්ධ කරලා තියෙනවා. මෙතන මම මේ අතේ තියන් ඉන්නේ Node MCU board එකක්. මේ ඇවිල්ලා Wi-Fi module එකක්. ඊට පස්සේ මෙතන සම්බන්ධ කරලා තියෙනවා soil sensor එකක්. ඒ කියන්නේ පස්සේ තියෙන තෙතමනය අපිට බලා ගන්න පුළුවන් විදියට මෙන්න මේ වගේ sensor එකක් තියෙනවා. මේකට කියන්නේ soil sensor එකක් කියලා. මේකට password මේකේ password connect කරලා මෙහෙම තියපුවා මේ පැලේ ඒ කියන්නේ මේක පැලේ තියෙන පස්වල තියෙන තෙතමනේ අපිට මෙෂර් කරලා බලා ගන්න පුළුවන් චූටි මේ platform එකක් තියෙන අපිට වෙබ්සයිට් එකක් කරා බලා ගන්න පුළුවන්. මම පෙන්නන්න වෙබ්සයිට් එක මොන වගේද කියලා. මේ තියෙන වෙබ්සයිට් එක යාළුවනේ මේක ඇවිල්ලා free service එක දෙන්නේ free Thinkspace කියලා තමයි මේකේ නම. මම මෙතන මේ විදිහට දාලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේකේ real time update වෙනවා. මෙයාගේ තියෙන පස්වල තියෙන පස්සේ තියෙන තෙතමනේ මෙයා සාමාන්‍යයෙන් තප්පර 30කට වතාවක් වගේ මෙයාගේ data එක ගෙනහිල්ලා රෙකෝඩ් කරනවා මෙයා. දැන් මම මේක මේ ගලුවපු හින්දා මෙතන මේ data එක උඩටම ගිහිල්ලා තියෙනවා. මේ පස්සේ වතුර නැහැ කියලා. හරි එහෙනම් යාළුවනේ මේක හදාගන්න විදිය වීඩියෝ එකක් ඕන නම් යටින් කමෙන්ට් එකක් දාන්න. thank you